අද අපි නිර්මාණය කරන්න යන්නේ මේ twisted sphere එක. එහෙනම් මම part file එක open කරන් තියෙන්නේ. මම part file එක open කරගෙන front plane එකේ මෙන්න මේ විදිහට අපේ twisted sphere එකේ front plane එක through යන construction line එක අපි නිර්මාණය කරගත්තා. එහෙම construction line එක නිර්මාණය කරගත්තායින් පස්සේ මම අපේ ස්පියර් එකේ හරස් කඩ මෙන්න මේ විදිහට නිර්මාණය කරගන්නවා. හරස් කඩ නිර්මාණය කරගෙන ඉවරලා මේකට මම 180 mm වගේ දෙන්න. ඔයාලා කැමති නම් මේවට ඉක්වේෂන් දාලා නිර්මාණය කරගන්න. අපි මේ twisted sphere එක නිර්මාණය කරගන්න හදන්නේ sweep feature එක පාවිච්චි කරලා. එහෙනම් කලින් වගේම තමයි sweep feature එක නිර්මාණය කරන්න නම් අපිට අවශ්‍ය වෙනවා ඒකට profile එකක්. එතකොට මම front plane එකට ලම්බකම තියෙන right plane එක තෝරගෙන මම මේකේ profile එක නිර්මාණය කරගන්නවා මෙන්න මේ විදිහට. එතකොට profile එක නිර්මාණය කරගෙන අපි ඒක අපි මෙන්න මේ path එකත් එක්ක pierce කරගමු. pierce කියන එකෙන් වෙන්නේ මොකද්ද කියලා ඔයාලා දැන් තමයි දන්නවා ඇති. ඊට පස්සේ අපි මේ ප්‍රොෆයිල් එක නිර්මාණය කරගත්තායින් පස්සේ අපි යන් අපේ ස්වීප් ෆීචර් එකට. ස්වීප් ෆීචර් එකේ දැන්ටම ඔටෝමැටිකලි අපේ ප්‍රොෆයිල් එක සිලෙක්ට් වෙලා තියෙනවා. එතකොට මම පාත් එක විදිහට මේක දෙනවා. එතකොට ඔයාලට පේනවා ඇති ස්වීප් ෆීචර් එකෙන් අපේ බේසික් ජියෝමෙට්‍රි එක නිර්මාණය වෙලා තියෙනවා. එතකොට මම මේ පොඩ්ඩක් ස්වීප් ෆීචර් ගැන කතා කරන්න මොනවද මේ ගයිඩ් කර්ව්ස් කියන්නේ? ගයිඩ් කර්ව්ස් කියන්නේ ඔයාලා උදාහරණයක් විදිහට හිතන්න දැන් මේ normal shape page එකෙන් කරන්නේ මෙන්න මේ කියන ප්‍රොෆයිල් එක මෙන්න මේ පාත් එක තුල මෙහෙම දිගටම අරන් යනවා. ඔයාලා හිතන්න ඔයාලට මේකේ හැඩේ මගදී වෙනස් වෙනවා. හැඩේ කියන්නේ ප්‍රොෆයිල් එකේ මෙන්න මේ බේසික් ෂේප් එක එහෙමම තියාගෙන ඔයාලට මේ ප්‍රොෆයිල් එක ලොකු කරන්න ඕනේ, පුංචි කරන්න ඕනේ. අන්න ඒ වගේ දෙයක් කරගන්න පුළුවන් මෙන්න මේ guide curves පාවිච්චි කරලා. එතකොට ඒ guide curves වලට guide sketch එක අපි සපයන්න ඕනේ. ඊළඟට මෙන්න මෙතන options වල තියෙනවා තව දෙයක්. ඒ තමයි මෙන්න මේ plot twist කියන එක. සාමාන්‍යයෙන් අපි path orientation එක දෙනවා profile එක path එක follow කරන්න කියලා profile orientation එකට. ඊට පස්සේ අපි දෙන්න අපිට පුළුවන් මේකට plot twist එකක් දෙන්න. එතකොට අපි අද කතා කරන්නේ මෙන්න මේ plot twist එක ගැන තමයි. මේ plot twist එක ඔයාලට දෙන්න පුළුවන් එක්කෝ direction vector එකකින්. එහෙම නැත්නම් මම මෙතන පාවිච්චි කරනවා specify twist value. twist value එක මෙතන degrees වලින් අපිට දෙන්න පුළුවන්. මම මෙතන twist එක නිකමට දෙලා බලන්න 300 degree 360 degrees දුනහම කොහොමද twist එක එන්නේ කියලා. මම හිතනවා මේ twist එක හොඳයි. එහෙනම් මම මේ twist එක දීලා මම මේක ඕකේ කරන්න. ඕකේ කරලා ඉවරලා අපි මේකට පොඩි fillet කීපයකට ඇඩ් කරගමු. 10 mm fillet එකක්. 10 mm fillet එකක් මම හිතන්නේ වැඩි. අපි මෙතනට ඇඩ් කරගමු 2 mm fillet එකක්. හරි. 2 mm fillet එකක් ඇඩ් කළා. අපි ඔක්කොම එකපාර ඇඩ් කරා. සේරම edges වලට අර දකින්න ඇති. හරි එහෙනම් අපි ඊළඟට තියෙන්නේ මෙතන පාවිච්චි කරන්න circular packing කියන feature එක. circular packing කියන feature එක පාවිච්චි කරන්න නම් ඔයාලට මතක ඇති අපිට ඕනේ axis එකක් මේක rotate කරවන්න. ඒ කියන්නේ circular packing එක මොන axis එක base වෙලාද යන්නේ කියලා පෙන්වන්න. එතකොට මම අපේ කලින් sketch එකේ මෙන්න මේ නිර්මාණය කරගත්ත axis එක මේ විදිහට show කරගත්තා. hide කරලා තිබ්බ එක show කරගත්තා. ඊට පස්සේ unhide කරා. මම circular packing වලට ගිහිල්ලා බොඩිස් විදිහට මේක සිලෙක්ට් කරනවා. මොකද මේක බොඩි එක solid බොඩි එක. එතකොට මම මෙතන axis එක දීලා මම මෙතන දෙනවා 12 instances equal spacing වලින් 360 degrees වලට යන්න කියලා. හරි. ඔන්න අපේ twisted sphere එකේ basic geometry එක නිර්මාණය කරගෙන ඉවරයි. මම මෙතන තියෙන sketch එක hide කරගන්නවා. hide කරගෙන combine feature එක පාවිච්චි කරලා මේ ඔක්කොම තනි solid body එකක් බවට පත් කරගන්නවා. view එකේ කිසි ප්‍රශ්නයක් නැහැ. මම එහෙනම් ඕකේ දෙනවා. ඕකේ දීලා මේක තනි solid body එකක් බවට පත් කරගෙන ඉවර වෙලා අපි යමු මේක twist කරන්න. twist කරන්න මම මේ flex කියන option එක පාවිච්චි කරනවා. අර දැන්ටමත් දන්නවා flex කියන එක මෙතන නැත්නම් කොහොමද මෙතනට ගන්න? feature manager toolbar එකට කොහොමද ගන්න කියලා. හරි. මම එහෙනම් මෙතන twist කියන option එක select කරලා අපේ flex input එක මෙන්න මේ විදිහට දෙනවා. හරි. automatically මෙහා අපිට දෙන විදිහ ගැන මම සන්තෝෂයි. එහෙනම් මට තියෙන මෙතන නිකන් twist value එක දෙන්න විතරයි. මම දීලා බලමු 90 degrees මොන වගේ වෙයිද කියලා. මම හිතනවා 90 degrees plot twist එක හුඟක් ලස්සනයි. එහෙනම් මම ඕකේ කරනවා. හරි. ඔන්න අපි අපේ twisted sphere එක නිර්මාණය කරගෙන ඉවරයි. දැන් ඔයාලා පුළුවන් මෙතන materials වලින් කැමති material එකක් add කරලා මේවට visualization add කරලා render කරගන්න. එහෙනම් ස්තුතියි.